ලාෆ්ස් උපවෙතින් දිනපතා තෝරාගත් භාණ්ඩ සඳහා 135ක් දක්වා ඉතිරියක්. ලාෆ්ස් වන් සමාජිකයන් සඳහා පමණයි. හෙද පරිපූර්ණක සහ අතුරු වෛද්‍ය වෘත්තීය සමිති 18ක් දීපව්‍යාප්ත අඛණ්ඩ වැඩවර්ජණය ආරම්භ කළේ පෙරේදා දිනේ සිටයි. ඒ වැටුප් විෂමතාව ඉවත් කිරීම ඇතුළු ඉල්ලීම් හතක් මුල් කරගනිමින් ගැටළු සම්බන්ධයෙන් ඊයේ සෞඛ්‍ය අමාත්‍යවරයා සමග සාකච්ඡාවක් පැවැත්වුවත් එහිදී අපේක්ෂිත විසඳුම් ලැබුණේ නැහැ. අකිල විරාජ් කාර්යවසම ඇමතිවරයා හිටපු ආණ්ඩුවේ ඇමතිවරයා විදිහට අමාත්‍ය මණ්ඩල පත්‍රිකාවක් ඉදිරිපත් කරා සෞඛ්‍ය සේවාව අධ්‍යාපන සේවාව සංවෘත කරන්න. ඒතර දැන් ගුරු සේවාව සංවෘත කළා තියෙනවා සෞඛ්‍ය සේවාව සංවෘත කරන්නේ නැහැ. ඉතින් එකම ගැසට් එකේ දෙකම ගහන්න තිබ්බනේ. ඉතින් ඊයේ සෞඛ්‍ය ඇමතිවරයාගේ සාකච්ඡාවේදී ලේකම්වරයා කියනවා සති දෙකක් ඕන මේ චක්‍රලේ කෙනෙකුත් කරන්න කියලා. ඒ කියන්නේ සති දෙකක් වර්ධනය කරන්න කියන එක කියන්නේ. ඒතර මේ රටේ ජනතාව පත්වන අපහසුතාවය. ඉතින් සෞඛ්‍ය ලේකම් මොකක් කියනවද? සල්ලි නැත්තම් කියන්න මාසයක් බලන් ඉන්න පුළුවන්. මාස 3ක් බලන් රසායනාගාර පරීක්ෂණ විකිරණ පරීක්ෂණ වට්ටු සහ ඒකකවල රෝගී සත්කාරක සේවාවන් සහ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සේවාවන් අදත් අඩපණ වුණා. වලට බේත් බෙන්දා බොන බේත් නේ ස්ට්‍රයික් නේ සර් පිටින් ගන්න මට සල්ලිත් නේ මොකුත් නේ සර් මේ ස්ට්‍රයික් කරගම අපි ලෙඩ්ඩු අසරණ වෙන්නේ රට අසරණ වෙලා මිනිස්සුන්ට කණ්ඩවත් නැතු ඉන්න වෙලා ඉතින් එහෙම වෙලාවක මේ කරන එක මනුස්සකමින් එහා ගිය පාදෙට වැඩ දෙේ පාන්දරින් නැගිටලා ආවේ බෙහෙත් ගන්න දොස්තර මහත්තයා ලියලා දුන්නා බෙහෙත් දෙන මිනිස්සු ස්ට්‍රයික් මේ අසරණ මිනිස්සුන්ට මේ වගේ වදයක් දෙනවද මේගොල්ලන්ගේ ස්ට්‍රයික් එක ඇවිල්ලා මහජනගේ පරිගැනීමක් නේ කරන්නේ මදාම වර්ජනේ දී මේගොල්ලන්ට කොච්චර දුන්නා මදිනේ එක වෘත්තීය සමිති නායකයෙක් පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් වෙලත් හිටියා ඒ කාලේ දිනා ගන්න බැරි වෙච්චා දැන් ඉල්ලනවා අහිංසක ලෙඩ් බිල්ලට දෙනවා හැමදාම කරන්නේ පඩිය වැඩි කරලා දෙන්න කියලා ඉල්ලීම් දිනා ගන්න කියලා වර්ජනේ කරනවා හැමදාම මිනිසුන්ව තලනවා අපේ ලංකාවේ වර්ජනේ හැරෙන්න වෙන මොකුත් නැහැ නේද මහත්තයෝ මට හොඳ කුණු හරප කියවෙන්නේ මුන්ට 75000කටත් ඉහළ පඩිය දෙනවා රුපියල් 35000න් ජීවත් වෙන මිනිසු ඉන්නෝ මේ එන හත ගහන වැඩ කරන්නේ මේ මොනවද මේ කරන්නේ අහිංසක ලෙඩ්ඩු බිල්ලට දෙන්නේ වර්ජනය කරලා තියෙන්නේ අපිට ඊටාම වැදගත් වෙන කාර්ය මණ්ඩල කිහිපයක් අමාරුවෙන් වුණත් අපි මේ එදිනදා රාජකාරී කටයුතු කරගෙන යනවා මම බලාපොරොත්තු වෙනවා ඉක්මනටම වර්ජනය නිමා වෙයි කියලා දැන් බෙහෙත් දෙන එක සම්බන්ධයෙන් අපි විකල්ප ක්‍රියාමාර්ගයකට අරගෙන තියෙන්නේ ඔසු සලහරහ බෙහෙත් නිකුත් කිරීම ඒ වගේම ජාතික රෝහලට හැකියාව තියෙනවා එක්ස්රේ ගන්න ඕන නම් සීටී එකක් ගන්න ඕන නම් පෞද්ගලික අංශයලව ඒ කාර්යය ඉෂ්ට කරගන්න නමුත් අපිට මේක හැමදාම කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ වර්ජනය හේතුවෙන් තමන්ට නියමිත ඖෂධ නොලැබීමෙන් රෝගීන්ට රාජ්‍ය ඔසුසැලෙන් ඖෂධ ලබා ගැනීමට සිදු වී තිබෙනවා. ඒ හේතුවෙන් ඔසුසැල් අසල දිගු පොලිම් දක්නට ලැබුණා. මුන් ඔක්කොම කරන්නේ ඇවිල්ලා අහිංසක මිනිස්සුන්ගෙන් පලි ගන්න එක තමයි. ඒගොල්ලන්ට වහුලක් නැහැ. ඒගොල්ලන්ට ඉතින් පඩි වැඩි කරලා දෙයි. ඔක්කොම දෙයි. ඕව ගන්නනේ ඔය දැන් ස්ට්‍රයික් එක. පොලිම් වල ඉඳලා බෙහෙත් පොලිම් වල ඉඳලා දුප්පතා වලටම දාන්න තමයි බලන්නේ. අඛණ්ඩව තුන්වන දිනටත් ක්‍රියාත්මක වර්ජනය හේතුවෙන් කිසිවක් කරකියාගත නොහැකි රෝගීන් පිරිසක්ද අද අන්ත අසරණ භාවයට පත්ව තිබෙනවා. ඒ ජාතික මානසික සෞඛ්‍ය විද්‍යායතනයේ විවිධ මානසික රෝග සඳහා ප්‍රතිකාර ලබන රෝගීන් වෙන ලෙඩ්ඩු වගේ නෙමෙයි මේ ලෙඩ්ඩු මානසික රෝගීන් කුවම් මේ දෙන්න තම කොච්චර පහු දන්නේ කියලා බැරි තරම් දුකයි. මේ ස්ට්‍රයික් එක නවත්තලා මේ දෙන්න කියන්න ඕගොල්ල බුදුබාත්තේ හොතරල අන්රාධපුරදලා ආවේ නැයට සල්ලි හොයාගෙන තමයි මේ වාහනයක් අරගෙන කුලියට අරගෙන ආවේ නැත්නම් අපිට බේත් නැහැ. දැනට මේ අවස්ථාවේදී 95ක් පමණ හෙද නිලධාරීන් සේවයට වාර්තා කළා නැහැ. එතකොට රෝගී තත්ත්වය හොඳ වෙන්නේ නැතුව රෝගියෙක් පැනලා ගියාම තමලට ගෙදරට ගිහිල්ලා ප්‍රචණ්ඩ වෙන්න පුළුවන්. සියලුම වෘත්තීය සමිති වලින් ඉල්ලා සිටිනවා මානසික රෝහලේ නිවාසිකව ගන්න ප්‍රතිකාර ගන්න රෝගීන්ට බලපාන විදිහට වෘත්තීය සමිති ක්‍රියාමාර්ගය කරන්න ඉපා කියලා. මේ අතර වර්ජනයේ ක්‍රියාත්මක වීම නිසා ප්‍රමාණවත් සෞඛ්‍ය කාර්ය මණ්ඩලයක් නොමැති වීමෙන් රත්නපුර ශික්ෂණ රෝහලේ එක් දැඩි සත්කාර ඒකකයක් අද වසා දැමීමට සිදු වුණා. දැඩි සත්කාර ඒකකයේ ප්‍රතිකාර ලබන රෝගීන් වෙනත් වාට්ටු වෙත රැගෙන යන අයුරුයි මේ. වර්ජනයට සහය නොදක් වූ තම සංගමය සෞඛ්‍ය වර්ජනය කඩාකප්පල් කිරීමට උත්සාහ දරන බවට වෘත්තීය සමිති ඊයේ කළ ප්‍රකාශය සම්බන්ධයෙන් රාජ්‍ය සේවා එක්සත් හෙද සංගමේ සභාපති හිමියන් අද අදහස් පළ කළා. සත් හෙද සංගමේ කඩාකප්පල් කරන්න හැදුවොත් අපි ආරාමේ වටලනවා. ඒක එඳ කියන්නේ ඉතින් ඔයිට විතරත් චන්දි හිටියා. ජයා ජාතින් මහත්තයා කරලා වඩලන්න කියලා අත්පත් නැති වෙන්නේ කිව්. එඳ කියන්නේ එඳ කිය බොහොම ආදරෙන් පිළිගන්නවා කියලා. එකක්වත් අපි කඩාකප්පල් කරලා නැහැ. මේ වෙලාවේ නර්ස් කෙනෙක් වශයෙන් මේකට අපි සහාය දෙන්න දෙනවා නම් මේ රටේ මේ වසංගත වලට මොකද කාගේ පිහිටක්ද? වර්ජනය සම්බන්ධයෙන් වෛද්‍ය සංගම්ද සියා ප්‍රසාදය පළ කරනවා. අපි විශ්වාස කරනවා මේ ප්‍රශ්නේ මෙතන නවතින එකක් නෑ රාජ්‍යංශ සියල්ලට මේක පැතිරේ යාවි මේ පිටිපස්සේ ඉන්නේ දේශපාලන පක්ෂ කීපයක් කවි කුමු දේශලා පටලවාගෙන තියෙන දෙයක් තමයි Tamanta කන්න බොන දෙන මහජනතාවයි Tamange වෘත්තීය
ලොකුවක්